ඔයාගේ කොණ්ඩෙත් මේ වගේද? ඉතින් ඔයත් ආසයිද ඔයාගේ කොණ්ඩේ ලස්සන දිලිසෙන කඩා හැලෙන කොණ්ඩයක් විදිහට වෙනස් කරගන්න? ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන් ඉන්නකෝ. ඔයාට බලා ගන්න පුළුවන් අපි මේ කොණ්ඩේ කොහොමද ලස්සනට වෙනස් කරේ කියලා. ඉතින් ඔයත් මේ වීඩියෝ එකට කැමති නම් කමෙන්ට් එකක් දාගෙනම යන්න. බලන්නකො වෙනස. කලින් තිබුණ විදිහයි දැන් කොණ්ඩේ තියෙන විදිහයි ලස්සනයි නේද? කොණ්ඩේ තවත් දික් වෙලා වගේ නේද? ඉතින් ලස්සන ගෑනු ළමයෝ ඔයත් ආසයි නම් හිත හිත ඉන්න නැතුව ඔයාගේ කොණ්ඩෙත් හදාගන්න.